අයිබෝවන් සුබ දවසක් සියලු දෙනාට අදත් වන්න ශ්‍රී ලංකාවේ ඉඳලා ඔස්ට්‍රේලියාවට වැඩ කරන්න එන හෝ දැනටත් ඔස්ට්‍රේලියාවට වැඩ කරන ශ්‍රී ලාංකික වෛද්‍යවරුන්ට වැදගත් වෙන මාතෘකාවක් මේක විශේෂයෙන් වෛද්‍යවරුන්ට වැදගත් වෙන මාතෘකාවක් කතා කරන්න යන්නේ ඒ වගේම මේක ඉතින් අනිත් අයටත් වැදගත් වෙයි දැනගන්න මෙහි මෙඩිසින් ප්‍රොසෙස් වෙන්නේ කොහොමද කියලා ඉතින් මාතෘකාව තමයි කවුරුත් වැඩි කතා කරන්නේ නැති එකක් ඒ කියන්නේ ඕගොල්ලන්ට විරුද්ධව ලෙඩෙක් හරි ලෙඩාගේ ඥාතියෙක් හරි පැමිණිලි කරොත් සහ එහෙම පැමිණිලි කරොත් වැඩ කරන විදිය සහ ඊළඟට පැමිණිලි කරන්නේ මොන වගේ අවස්ථාවලද කියන එක ගැන තමයි කතා කරන්න යන්නේ. බයිසිකල් එකත් එක්ක යනවා. ඉතින් මේ මම ඇවිදින යනකම තමයි කියන්නේ. එතකොට පැමිණිලි කරන්නේ මොන වගේ අවස්ථාවලද කියන එකයි පැමිණිලි කරොත් අපි වැඩ කරන විදිය ගැන තමයි කියන්න යන්නේ. ඉතින් පැමිණිලි කරන්නේ මෙන්න මේ වගේ අවස්ථාවල. මම නිකන් උදාහරණ ටිකක් කියන්නම්. මේවට අපිට කරුණු එකතු වෙන්නේ එකක් අපි විභාගවලට සූදානම් වෙද්දී අපිට කරුණු එකතු වෙනවා. ඒ වගේම අපි දැන් අවුරුදු කීපයක් වැඩ කරනකොට අපේ ක්ලිනික් වල හෝ වෙනත් ක්ලිනික් වල හෝ සිදු වුණා නැත්නම් සිදු වෙන්න ගියා කියන ආරංචි ඒවා අනුව තමයි අපිට කරුණු එකතු වෙන්නේ. ඊළඟට කොහොමටත් මේ රොයල් ඔස්ට්‍රේලියන් කොලේජ් ඔෆ් ජෙනරල් ප්‍රැක්ටිෂනර්ස් කියන එකේ අපිට නිතරම ඊමේල් වෙනවා. ඊළඟට අපිට තියෙනවා මෙඩිකල් ඉන්ඩෙම්නිටි ඉන්ෂුරන්ස් කියලා එකක්, එන්න නැත්නම් මෙඩිකල් ඩිෆෙන්ස් ඕර්ගනයිසේෂන් කියලා එකක් ડોක්ටර් කෙනෙකුට තියෙනවා. ඒකෙනුත් නිතරම ඊමේල් වෙනවා මෙන්න මේ අවස්ථාව ගැන, මෙන්න මේ විදිය සිද්ධි වුණා කියලා. ඉතින් පැමිණිලි කරන්න පුළුවන් අවස්ථා විශේෂයෙන් අර කෝවිඩ් පැමිණීමත් එක්ක ගොඩක් ප්‍රශ්න ආවා. මේ මාස්ක් දාන්න එපා, මාස්ක් නැතුව ලෙඩ්ඩු ඇවිල්ලා මොන හරි කියලා ඒ වගේ හැමෝම එහෙම ගොඩක් පැමිණිලි ගියා. මම දැක්කා ඒ ආරසිජිපේ සයිට් එකේ එහෙම තියෙනවා. අන්න ඒ වගේ අවස්ථාවල ඉතින් ඒ කියන්නේ රෝගියා පැමිණිලි කරන්න පුළුවන් මේ වෛද්‍යවරයා මට ටිකක් සැරෙන් කතා කරලා හරි මොකක් කරගෙන එහෙම නැත්තම් කියන්න පුළුවන් වෛද්‍යවරයා මගේ කන්සර්න් එක ගැන සැලකුවේ නෑ. අර මම ඕගොල්ලන්ට කියලා තිබෙන වීඩියෝ වල ආයිඩියා කන්සර්න් ඇන් එක්ස්පෙක්ටේෂන්ස් කියලා ඒවල් අපි ඇඩ්‍රස් කරන්න බලනවා කියලා. එතකොට ලෙඩාගේ කන්සර්න් එක, ලෙඩාගේ අවශ්‍යතාවය ගැන හොයා බැලුවේ නෑ කියලා පැමිණිලි කරන්න මට ඇහුම්කන් දුන්නේ නෑ. හීඩින් ලිසන් ටු මී ඒ විදිහට කියන්න පුළුවන්. ඊළඟ ඒ වගේ වෙන්න පුළුවන් ඇන්ටිබයොටික් එකක් එමිල්ලලා ඇන්ටිබයොටික් එකක් දුන්නේ නැත්නම් ඒකට තරහ ගිහිල්ලා අම්මා කෙනෙක් පැමිණිලි කරන්න පුළුවන්. ඊළඟට රෝග විනිශ්චය හරියට කරේ නැහැ කියලා පැමිණිලි කරන්න පුළුවන්. රෝග විනිශ්චය කරන්න කල් ගියා කියලා. ඊළඟට ටෙස්ට් එකක් ගණන් වැඩි එකක් ඕඩර් කරා හරි මොකක් හරි මේක අනවශ්‍යයි ඒ වගේ පැමිණිලි කරන්න පුළුවන්. ඊළඟට ඒවට ඒගොල්ලන්ට නීතිඥ සහයත් හම්බෙන්න පුළුවන් මේ පැත්තේ. ඉතින් එතකොට එහෙම කරන්න පුළුවන්. ඊළඟට මොනවද තව පැමිණිලි කරන්න පුළුවන් අවස්ථා විශේෂයෙන් තියෙනවා. දැන් අපි කියනවා නේද, ඒ කියන්නේ අනවශ්‍ය විදියට අතපත ගෑව හරි, අනවශ්‍ය විදියට මාව නොසලකා හරි හරි ඒ වගේ පැමිණිලි කරන්නත් පුළුවන්. ඊළඟට ඒගොල්ලෝ පත්තරවල එහෙම දකින්න ඇති ඔය ලිංගික හැසිරීම් අරව මේවා ගැන පැමිණිලි කරනවා. ඒවා ඉතින් බරපතල ඒවා, ඒවා වුණත් වෙන්න පුළුවන්. ඒක තමයි අපි අර කියන්නේ කවුරු හරි කෙනෙක් ළඟ තියාගෙන, ෂැපරන් කෙනෙක් ළඟ තියාගෙන ඒ බව පරීක්ෂා කළ යුතුයි කියලා. ඉතින් එහෙම නැත්නම් එයාට ෂැපරන් කෙනෙක් දුන්න දෙන්න උත්සාහ කරන්නේ. ඉතින් මේක විශේෂයෙන් ડોක්ටර්ස්ලාට වැදගත්. ලෙඩෙක් බලනකොට තමන් ලියන නෝට් එක, ඔය කියන දේවල් කරන දේවල් ඔක්කොම සඳහන් කරන එක මේ එයාගේ සායනික සටහන් වල. මේක ලංකාවේ ඇයි ටෙච්චර පුරුදු නැහැ, ගොඩක් ලොකු නෝට්ස් ගාලා. අපිට උනත් දැන් අපි මෙහි කතා කරන ඔක්කොම ලියවෙන්නේ ඇත්තටම පුළුවන් තරම් අපි කතා කරපු දේවල්, ලෙඩාගෙන් අහපු දේවල්, ලෙඩාට කියපු දේවල්, ලෙඩා කැමති වුණාද අකමැති වුණාද ඒ හැමදේම ලියලා තිබ්බොත් මේ ලෙඩාගේ සායනික සටහන ඇත්තට මේක නීත්‍යානුකූල ලියවිල්ලන් නිසා ඒක හරි වැදගත්. එහෙම හොඳට සටහනක් දාලා තියෙනවා. ඉතින් හොඳ සායනික සටහන් එහෙම නැත්නම් ක්ලිනිකල් නෝට්ස් ලියන එක වැදගත්. ඔය වගේ පැමිණිල්ලක් එන්න පුළුවන් අවස්ථාවලදී. මොකද එතකොට ඕගොල්ලන්ගේ ආරක්ෂාවට තියෙන්නේ අර නෝට් එක තමයි. මොකද පැමිණිල්ලක් ආවට පස්සේ ඒ නෝට් වල කොපි ඔක්කොම ඔයාගේ මෙඩිකල් ඩිෆෙන්ස් ඕර්ගනයිසේෂන් එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ ඉන්ඩෙම්නිටි ඉන්ෂුරන්ස් එකේ ලෝයර්ස්ලා
ඉල්ලනවා ඒ නීතිඥයෝ ඉල්ලනවා. එතකොට පැමිණිලි ඔන්න ඕකයි පැමිණිලි වෙන්න පුළුවන් අවස්ථා. තව ඔය වගේ තව අවස්ථාවක උගලට ඉතලා ගන්න පුළුවන් වේ මම ටිකක් කිව්වේ. ඊළඟට පැමිණිල්ලක් ආවොත් ඔගොල්ලෝ මොකද කරන්න කියන්නේ මේක හරි වැදගත් මේක හරි වැදගත් වෙන්නේ අපිට ඔය එක්සෑම් වලදීම ඔය අහනවා. මගෙත් එක්සෑම් එකේ ක්වෙස්චන් එකට ඇත්තටම FRACGT ෆෙලෝෂිප් එකේ ෆෙලෝෂිප් එක්සෑම් එකේ ආපු ක්වෙස්චන් එකක් ආස්පෙන් තමයි මම මේ කියන්නේ. ඒක මේ පැමිණිල්ලක් ආවොත් මොකද ඔයගොල්ලෝ කරන්නේ? දැන් ලෙඩා ඔයාට විරුද්ධව පැමිණිලි කරලා ડોක්ටර් විදියට. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ මේ කියන්නේ කලින් අපේ මෙඩිකල් බෝඩ් එකට පැමිණිලි කරන්න. එතකොට මොකද කරන්නේ? එතකොට මොකද කරන්නේ? කීයටවත් ඔයගොල්ලෝ මේ උත්තරයක් Taman තනියෙන් ලියන්නේ නැහැ. Taman තනියෙන් ලියන්නේ නැහැ. සුපර්වයිසර්ගෙන් අහලා වුණත් එහෙම ලියන්න යන්නේ නැහැ. මොකද ලිව්වොත් ඒ ලියන වචනයක් පාසා I am sorry hari mokkare hema liwa mata mehema waraduna mama man ingreesi bhashawa mage echchara honda naha oy wage mona hari liwwot aragollo ogolanta condition ekak danawa mehemai ena oya bhashawa masa 3k igenagena inda wage me roga vinishya adui poda lamain gan wage roga vinishya echchara hari naha killa oya api liyaran thiyena ehema nan oya masa 3k pediatrics igenagena inda ehema naththam කාන්තා රෝග ගැන මොන හරි දන්නේ නැහැ හරි මොකක් හරි ලිව්වොත් එහෙම ඊට පස්සේ ඒගොල්ලෝ කියනවා එහෙනම් මාස 6ක් කාන්තා රෝග ගැන අධ්‍යයනයක් කරලා ඉන්න කියලා. ඒ වගේ කන්ඩිෂන්ස් දානවා ඔයගොල්ලන්ගේ රෙජිස්ට්‍රේෂන් එකට. ඒකින්ද ගොඩක් වෙලාවට කට්ටිය කරන්නේ අතර මේක තමයි ඇඩ්වයිස් එක මගේ එක්සෑම් එකේ මම උත්තර දුන්න තේම තමයි. ඇත්තටම කරන්න ඕන කිසි කෙනෙක් එක්ක කතා කරන්න ඉස්සෙල්ලා සුපර්වයිසර්ත් එක්ක කතාව කියනවා මෙන්න මෙහෙමයි මේ කියන්නේ සීනියර් ડોක්ටර් කෙනෙක් එක්ක හරි ඩිරෙක්ටර් හරි කවුරු හරි එක්ක කියනවා පොඩි හුලඟක් එනවා ඔයගොල්ලන්ට ඇයිනොත් දන්නේ නැහැ මං කියන්නේ සීනියර් ડોක්ටර් හරි ඩිරෙක්ටර් හරි එහෙම නැත්නම් ක්ලිනිකල් ડોක්ටර් කියලා අපේ ඔක්කොම ડોක්ටර්ස්ලා එක වගේ ක්වොලිෆයිඩ් නම් ක්ලිනිකල් ડોක්ටර් කියලා කෙනෙක් ඉන්නවා එයාත් එක්ක කතා කරනවා මෙහෙමයි මෙන්න මෙහෙම එකක් ගියා කියලා ඊට පස්සේ අපේ ක්ලිනික් වල එහෙම හොවා වෙනවා අපි දකිනවා ඊට පස්සේ අපේ මීටින් වලදී කතා බහ වෙනවා මේ එතකොට එයාගෙන් යෝජනා එන්න පුළුවන් ඒ කොහම ආවත් මෙඩිකල් ඩිෆෙන්ස් ඕගනයිසේෂන් නැත්නම් ඔයගොල්ලන්ගේ ඉන්ඩෙම්නිටි ඉන්ෂුරන්ස් එක තමයි කෙලින්ම කතා කරන්නේ. ඒ කතා කරාට පස්සේ ඒගොල්ලෝ දෙන අවවාදය අනුව තමයි වැඩ කරන්නේ. Taman තනියෙන් ලියුම් ලියන්න උත්තර ලියන්න මොනවක් කරන්න යන්නේ අනිත් එක පැමිණිලි කරපු රෝගියා හරි රෝගියාගේ මව හෝ හරි පියා හෝ හරි නෑදෑය හරි කවුරු හරි එක්ක කතාවට යන්නෙත් නෑ ඔයා. කියම් කතා බහක් තියෙනවා නම් ඒක ප්‍රැක්ටිස් මැනේජර් විසින් තමයි කරන්නේ. ඇපොලොජයිස් කරනවා රෝ මේවා ඒ ඔක්කොම. පැමිණිල්ලට මූණ දුන්නේ කෙනා චෝදනාවට ලක් වෙච්ච කෙනා මොනවත් කතා කරන්න ඒ ගැන ක්‍රියා කරන්න වැඩි යන්නේ ඒක එච්චර ඇඟට ගුණ නැහැ. මොකද සමහරට ඔයගොල්ලන්ගෙන් වන්දියක් ඉල්ලන්න එහෙම වෙන්න පුළුවන්. එතකොට ඉතින් කොහොමදත් ඔයගොල්ලන්ගේ ඒක තමයි රින්ඩෙම්නිටි ඉන්ෂුරන්ස් එහෙම නැත්නම් මේ ඩිෆෙන්ස් ඕගනයිසේෂන් කියන එක තියෙන්නේ ඒක හරහා වැඩ කරන්න ඕනි කියන එක තමයි ක්‍රමය. ඊට පස්සේ දැන් මගේ විභාගයට ආවේ එහෙම එකක් මේ ඔයාගේ යාළුවට විරුද්ධව පැමිණිලි කරලා තියෙනවා ඔයා මොකද කරන්නේ කියලා. එතකොට අපි අපේ ක්ලිනික් එකේ මේ කියන්නේ අපේ ගෲප් එකේ අපේ කට්ටිය එකතු වෙලා ඒ ගැන කතා කරනවා යාළුවත් එක්කත් කතා කරනවා මොකද උනේ කියලා එහෙම සාකච්ඡා කරනවා. ඒ වුණාට ඒ සාකච්ඡාවේ ප්‍රතිඵල සහ මොනවද ලෙඩාට කියන්නේ කියන එක කරන්නේ ප්‍රැක්ටිස් මැනේජර් විසින්.